Hello travelers, welcome back to my YouTube channel. අද මම ඔයාලට අරන් එන්නේ ස්ට්‍රීට් ෆුඩ් ගැන වීඩියෝ එකක්. එහෙනම් අපි අද ගිහින් බලමු Siem Reap වල ස්ට්‍රීට් ෆුඩ් එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා. අපි පාරේ යද්දි දැක්ක වොෆල්ස් කඩයක්. දැන් මේ අපි වාහනේ නතර කරගෙන එතෙන්ට යනවා. අපි මුලින්ම හිතුණා වොෆල්ස් කාලා බලන්න ඕනේ කියලා. ඉතින් බලමු ප්‍රයිසස් කොහොමද කියලා. Adish, say hi. They waffles got 34. Noodles, fried rice. අයියා අතන තියෙනවා noodles fried rice. ඉතින් හෙට දිහාට ඒක fry කරනවා. Fried rice නැහැ. How much is offer? How much? 1,500 One 1,500 for one. 1,500 real. මේ වොෆල් එකක් රියාල් 1500ක් තමයි වෙන්නේ. මේක පොල් සහ පිටි මික්ස් කරපු බැටර් එකකින් තමයි හදන්නේ. මෙතනත් තියෙනවා මේ හරි අමුතු කෑමක් මේ ෆ්‍රයිඩ් බනානා. ඉදුණු කෙසෙල් පෙති කපලා බැටර් එක දාලා මේ ගැඹුරු තෙලේ බැදලා තමයි දෙන්නේ. හරි රස පාටයි. අපි එකක් කාලා බලමු. මේකත් රියාල් 1500ක් තමයි වෙන්නේ. මේක මෙන්න මේ වගේ කීප සැරයක් බැටර් එකට දානවා. බැටර් එක දාලා ආයෙ ගැඹුරු තෙලේ බදිනවා. ඊට පස්සේ ආයෙම බැටර් එකට දානවා. ඒ වගේ කීප සැරයක්ම මේ බැටර් එකට දාලා ගැඹුරු තෙලේ බදලා තමයි මේක දෙන්නේ. Thank you. Banana crackers. They are all in Bharat. Lovely.
මේ ගෙම්බෝ ඔව් නොට්ස් මං හිතුවේ මවුල්ලු කියලා. me what is this frog ඒකද ගත්තේ අපි සියම් රීප් වල ඇවිදිද්දී හරියට මේ වගේ කූල් ඩ්‍රින්ක්ස් තියෙන කඩවල් දැක්කා. හැමතැනම පාර දෙපැත්තේ තියෙනවා. මිනිස්සු ගොඩක් නතර වෙලා ඒ තැන් වලින් අරන් බොනවා. ඉතින් මටත් හිතුණා කොහොමද රස කියලා බලන්න. ඉතින් අපි මෙතන නතර වුණා. මෙතන ෆ්ලේවර්ස් 4කින් කූල් ඩ්‍රින්ක්ස් තියෙනවා. නිල් කටුඩු මාල්, එතකොට මී පැණි, බ්‍රවුන් ෂුගර්, තව මොකක් හරි මලක් තියෙනවා. ඒක නම් මොකක්ද දන්නේ නැහැ. මෙයාලගෙන් යනකොට යාට කියන්න තේරෙන්නේ නැහැ. ඉතින් මං ඕඩර් කළා හනි ෆ්ලේවර් එකකින් ඩ්‍රින්ක් එකක්. ඉතින් අපි බලමු කොහොමද කියලා අරගෙන එක. අපි දැන් මේ යන්නේ රසම රස තවත් කෑමක් කන්න. මම හිතේට ගිහිල්ලාම පෙන්නන්නම් මොකක්ද මේ රස කෑම කියලා. සියම් රීප් වල හරියට මේ කඩවල් ඔයාලට බලා ගන්න පුළුවන්. හැමතැනම වගේ සිටි එකේ තියෙනවා. ඉතින් අපි එතනට ගිහිල්ලාම බලමු මොකද්ද මේ රසම රස කෑම කියලා. ඔන්න අපි ආවා අයිස්ක්‍රීම් කොත්තු කන්න. සියම් රීප් වල හරියට ප්‍රසිද්ධ කෑමක් තමයි මේ අයිස්ක්‍රීම් කොත්තු. මේ සිටි එකේ හැම තැනම වගේ මේ අයිස්ක්‍රීම් කොත්තු කඩවල් හැම තැනම පිරලා තියෙනවා. ඉතින් මේ තැන්වල එක එක ෆ්ලේවර්ස් වලින් ඕරියෝ, නටෙලා, එතකොට chocolate chips, blueberry, passion fruit, ඒ වගේ එක එක ෆ්ලේවර්ස් වලින් ඔයාලට මේ අයිස්ක්‍රීම් කොත්තු ගන්න පුළුවන්. එතකොට $3 ඉඳන් ඉහළට තමයි මිල ගණන් තියෙන්නේ. ඉතින් අපි ඕඩර් කළා නටෙලා and Oreo mix අයිස්ක්‍රීම් කොත්තුවක්. අපි බලමු කොහොමද ඒකේ රස කියලා.
අපි දැන් අයිස්ක්‍රීම් කොත්තු කන්න හදන්නේ. ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. අමතක නොකර bell icon එක click කරන්න. එහෙනම් ගිහලා එන්න. Siem Reap වල ලස්සන වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු.